අද අපි බලන්ට යනවා ප්‍රබුද්ධික දරුවා සහ ප්‍රසංගික දරුවා පිළිබඳ දෙමව්පියන් දැනගත යුත්තේ ඇයි? ඒ කියන්නේ ළමයින්ගේ මොලේ පත වැඩ කරන විදිහට ළමයි ප්‍රබුද්ධික හෝ ප්‍රසංගික හෝ විය හැකියි. ප්‍රබුද්ධික කියන්නේ ළමයා වචන භාවිතයෙන් ඉගෙන ගන්න පුරුදු වෙන ළමෙක්. ඒක මොලේ ට්‍රැක්ස් වල සැකසෙන විදිය. ප්‍රසංගික ළමයා කියන්නේ චිත්‍ර විචිත්‍ර දේවල් වලින් ඉගෙන ගන්නා ළමෙක්. දැන් ළමයි වැඩි හරිය දෙනෙක් පන්ති ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි සැලසුම් වෙලා තිබෙන්නේ. ඒ නිසා ඒ ළමයි verbal processing ප්‍රබුද්ධික වචන ආශ්‍රිතව ඉගෙන ගන්න පුළුවන් ළමෙක්. ප්‍රසංගික ළමයා කියන්නේ ඒගොල්ලන්ගේ ප්‍රතිශතය අඩුයි. ඒගොල්ලෝ පින්තූර ආශ්‍රිතව තමයි වැඩි ඉගෙන ගන්න කැමති. ඉතින් දැන් ඩිජිටල් තිරය නිසා එන්න ඒ ළමයාව ප්‍රසංගික පැත්තට තල්ලු වුණොත් ශ්‍රව්‍ය ගම්ම්‍ය ශ්‍රව්‍ය දෘශ්‍ය පතවල වැඩි වෙනකොට ඒ ළමයට සාමාන්‍ය පන්තියේ හෝ සාමාන්‍ය පාඨමාලාවක ඉගෙනුම කරන්න බැරි වෙනවා. ඒ විතරක් නෙමෙයි අර සිතන්නට පෙර පැනලා බලමු කියන ගතිය වැඩි වෙනවා. එතකොට ඒ ළමයා තුළ කළමනාකරණය එන්නේ අඩු වෙනවා. ආරම්භය, තරණය, සාර්ථක නිමාව සහ well done reward. ඒ හොඳ විපාකයක් කරා යෑමේ, හොඳ ප්‍රතිඵලයක් කරා යෑමේ සැලසුම් කිරීම එන්න නැති වෙලා යනවා. ඉතින් ඩිජිටල් තිරය ඒ ළමයින්ව වඩාත් ප්‍රසංගික කරන නිසා ඒ ළමයින්ට පන්තියේ වැඩත් බැරි වෙනවා. ඊළඟට ඒ ළමයින්ට පාඨමාලාවක අවසානයේ තෝරාගත යුතු ක්ෂේත්‍රය කුමක්ද? පාඨමාලාවකින් තමන් වෘත්තියකට යෙදෙන්නේ කෙසේද කියන මිම්ම නැති වෙනවා. තව එකක් වෙනවා. ඒගොල්ලෝ එන්න ගම්ම්‍ය ශ්‍රව්‍ය දෘශ්‍ය පතේ උත්තේජනය වෙන නිසා ඩිජිටල් තිරේ ඒගොල්ලන්ට ඉමැජිනේෂන්, ඒ කියන්නේ ප්‍රස්තාව වෙනස් වෙන ගතිය, ප්‍රස්තාව රූපී ගතිය එන්න වැඩි වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඉමැජිනේෂන්, ස්පෙකියුලේෂන් අනාගත රූපී වෙනවා. වර්තමානයට වඩා එන්න ඉස්සරහට හිතන්න වෙන්න යන දේවල් ගැන තමයි ඒගොල්ලන්ගේ විශ්වාසය තිබෙන්නේ. එතකොට ඒගොල්ලෝ සිහිනමවනවා වැඩි වෙනවා. අපි හැමෝම සිහිනමවනවා. නමුත් ඩිජිටල් තිරේ වැඩි වෙන්න ප්‍රසංගික ළමයා කරන්න බැරි දේවල් ගැන තමයි සිහිනමවන්නේ. ඉතින් අපිට ප්‍රතිශතයක් තියෙන්න ඕන කරන්න පුළුවන් ප්‍රමාණය සහ හිතපු ප්‍රමාණය සහ හිතපු දේ කරපු ප්‍රමාණය අතර හැමතිස්සෙම ප්‍රතිඵලයක් තිබෙන්න ඕන. ඒකට කියන්නේ කැලිබ්‍රේෂන්. මේ ළමයි සෙලිබ්‍රේෂන් වලට හරි කැමතියි. විනෝදාස්වාදයට සහ විය හැකි දේවල් ගැන හිතන්න, ඉමැජිනේෂන්, තව මොනවද කරන්න පුළුවන්, වර්තමානයේ අත්හැර අනාගතයේදී ඉවත් වීම, මේක තමයි ඩිජිටල් තිරේ තල්ලුව. ඒ විතරක් නෙමෙයි අන්තිමට කරපු දේ හෝ පසුගිය කාලේ ජයග්‍රහණයක්, ඩිජිටල් තිරේ ජයග්‍රහණයක් හෝ වෙන ජයග්‍රහණයක් ඔවුන් මනෝරූපමවනවා. එතකොට ඉමැජිනේෂන් වලට අපිට කියන්න පුළුවන් මනෝරූපීය ගතිය වැඩි වෙනවා. කරලා අත්හදා බලලා කැලිබ්‍රේෂන් ගතිය අඩු වෙනවා. කැලිබ්‍රේෂන් කියන්නේ ප්‍රමිතික ප්‍රබුද්ධික කළමනාකරන ගතිය. අපි දන්නවා ජීවිතේ පාඩමක් කරන්නත්, රැකියාවක් කරන්නත්, විභාගයකට මුහුණ දෙන්නත්, ප්ලෑන් එකක් කරන්නත්, සැලසුමක් කරන්නත් අපි ප්‍රබුද්ධික ප්‍රමිතික ට්‍රැක්සුත් වර්ධනය කරගන්න වෙනවා. ළමයා ඩිජිටල් තිරේ ස්ක්‍රීන් එකේ ඇලෙන්න ඔහු ප්‍රමිතියට කොහෙත්ම කැමති නැති වෙනවා. ඔහු වැඩියෙන්ම කැමති ප්‍රසංගික සෙලිබ්‍රේෂන් වගේ දේවල් වලට මුළු ජීවිතේම රංගමඩලක් වෙන්න පටන් ගන්නවා. මේ වෙනස් වීම අපි තේරුම් ගන්න අවශ්‍යයි. එසේ වෙනස් වෙන ළමෙක් එන්න ප්‍රමිතිය අත්හැර ප්‍රසංගීකරණයට ලක් වෙනවා. ප්‍රසංගික කියන එක තේරෙනවානේ.
චිත්ත රූප මවන්න, මනෝ රූප මවන්න, ජීවිතේ සරසන්න, සැරසිලි වැඩි වෙනවා කාර්යක්ෂම භාවයට වඩා. ඉතින් මේ ගැන දෙමව්පියන්ට ළමයා කෙරෙහි ඇසයොමු කරන්න වෙනවා. අවුරුදු 14 ඉඳලම එක ට්‍රැක් එකකින් ළමයා හැදෙන්න ඕන අවුරුදු 17 වෙනකම්. එතකොට තමයි අවුරුදු 24 වෙනකොට ළමයාට සුදුසු වෘත්තියකට යොමු විය හැක්කේ. අවුරුදු 17 ඉඳලම එයාව වෘත්තියක යොදවන තෘතීයක ටර්ෂරි এডুকেෂන් වලට යන්න ඕන, ට්‍රේනින් වලට යන්නත් ඕන. දැන් ළමයා එන්න ඩිජිටල් තිරේ වැඩි වුණොත්, ප්‍රසංගික ගතිය වැඩි වුණොත්, එයා ප්‍රමිතිය, තරණය, සාර්ථක නිමාව, රිවෝඩ් මොටිව් එක අත්හැරලා නිරන්තරයෙන්ම එයා ජමාවු මෝඩ් එකෙන්, ඒක මෙඩිකල් ටර්ම් එකක්. ජමාවු කියන්නේ එන්නහට කරන්න පුළුවන්, මෙහෙම කරන්න පුළුවන්. ඉතින් ඔක්කොම අර ඩිජිටල් තිරේ සහ ඩිජිටල් ගේම්ස් වලින් පොළොවේ නැති දේවල් අద్භූත විදිහට ඒවා virtual reality වෙනවා, එයාගේ reality එක වෙනස් වෙනවා. එතකොට අපි හැමතිස්සෙම ළමෙක්ව යොදවන්න ඕන ටෙස්ට් එකකට කැමති වෙන ප්‍රමාණයට. ඒ කියන්නේ ඕන් කළ ප්‍රමාණය අගැයීමක්, කැලිබ්‍රේෂන් එකක්, ප්‍රමිතීකරණයකට ළමයව අපි හසුරුවා ගන්න වෙනවා. නැත්නම් ළමයට අනාගතයක් නැති වෙනවා. එයාට ඊළඟට ටෙස්ටබල් දේවල් කරන්න අකමැති වෙනවා. ප්‍රමිතියකට ලක්වීමට එයා පසුබසිනවා. ප්‍රමිතියකට ලක් වෙන්නේ නැති ළමයා ප්‍රමිතියක් නැති දේවල් වැඩියෙන් කරන්න පටන් ගන්නවා. එවැනි කල්ලියක් සමග හැසිරෙන්නත් පටන් ගන්නවා. දැන් මේ පොඩි ටෝක් එක කිරීමේ අදහස දෙමව්පියෝයි දරුවෝයි එක්කහුව වෙලා මේ සම්මුතියකට එීම. මම මේ ටෝක් එක කරන්න හදන්නේ තාත්තයි අම්මයි දුවයි පුතයි දෙන්නම ඉඳගන්න මේක කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේ ටෝක් එක මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒගොල්ලන්ට ඔබගේ පුතා හා දුව අවුරුදු 14 පහ වෙනකොට ඒගොල්ලෝ වැඩි සමන් දෙන්නේ දෙමව්පියන්ට වඩා තමන්ගේ සමවාසයට. They begin to listen to peers. Peers become their counselors. ඉතින් අවුරුදු 14 වෙනකොට පොඩි වෙනසක් වෙනවා. ඒක පෝටල් එකක්. ඒ ద్వාරයේදී ඔහු වැඩියෙන්ම තමන්ගේම වයසේ අය විශ්වාස කරන තත්වයකට වුන්පත් වෙනවා. ඒ නිසා ඔබ ඒ ගැන වේලහින්ම හිතාමතා ළමයා ඔබගේ හඬ සහ ඔබගේ ශික්ෂණය පුරුදු කරන්න ඕන අවුරුදු 14 වෙන්න ඉස්සෙල්ලා. දැන් තාත්තටයි අම්මටයි වෙලා නැතිවීම තමයි ළමෙක් ඩිජිටල් තිරයට ඇබ්බැහි වීමට ප්‍රධාන හේතුව. ඒක හරි අපරාධයක්. මොකද ඇබ්බැහි වීමෙන් ගලව ගන්නවට වඩා ඇබ්බැහි නොවි prevention is better than cure. It is better to be safe than sorry. ඉතින් මේක මුලින්ම වළක්වා ගන්න පුළුවන් නම් ඒක වැඩියක්ම හොඳ වෙනවා. ඉතින් දැන් ළමයාගේ පත දෙකක් තිබෙනවා. මම කිව්වා වගේ කරන්නට පෙර සිතා බැලීම හෝ කරාට පස්සේ විඳවලා බැලීම. So they can either think and do or do and think. ඉතින් දෙමව්පියන්ගේ වගකීම ළමයාව ට්‍රැක් එකේ දා ගන්න ඕන think and do. So executive, empathic, thinking and doing from the prefrontal cortex. එතකොට ළමයාගේ එක entity එකක් තිබෙනවා. ඒ entity එක අනුව එයා එක යෙදෙන්නේ what I start I can be successful in. එතකොට එයාට ඒකේ තිබෙනවා පෙරහුරුවක්. මම මේ කරන්ට යන එකෙන් මට සාර්ථක නිමාවක් දකින්න පුළුවන්. So then they work with complementation rather than competition. ඉතින් ඒ ළමයාගේ when you work with what God has given your child, he gets into complementation. ඉතින් ඔබ ඒ ළමයාට God design කරපු සැලසුම එක්ක වැඩ කරනකොට ඒක ඇතුලේ reality එකක් යට තිබෙනවා. ඇතුලේ එකඟවීමක් තිබෙනවා. මේක මගේ යහපතටයි සහ ජීවණයෙන් මේක කරගෙන යන්න පුළුවන්. එයාට මුලින්දලම ඔබ කතා කරන විදිහේ එරෙහිවීමක් තිබුණොත්
එයාගේ තව අපි ඔක්කොම එහෙමයි. ලොකු අයත් පොඩි අයත් එහෙමයි. It depends on what you stimulate in the formative days up to the age of 13 becomes their major track. ඉතින් අපි මොකද්ද උත්තේජවත් කරන්නේ? මොකද්ද සැලසුම් කරන්නේ? ඒ අනුව ළමයා පොඩි කාලේ ඉඳලම හැදිලා අවුරුදු 13 පහ වෙනකොට එයා ට්‍රේන් කරපු විදිහට තමයි යන්නේ. ඉතින් අපිට පදයක් තියෙනවා train a child in the way he should go when he's young. ඉතින් අපිට හොඳ හිතෝපදේශයක් තිබෙනවා ළමෙක් පොඩි කාලේදීම ඔහු යා යුතු ට්‍රැක් එකේ ට්‍රේන් කරන්න පුහුණු කරන්න කියලා පොඩි කාලෙම මේක අවශ්‍යයි. මොකද ට්‍රැක්ස් දෙකක් ළමයා තුළ තිබෙනවා. එක ට්‍රැක් එකක් තමයි සාර්ථක නිමාවක් සඳහා it is good for me, it is good for others, it is good for my future. මට හොඳයි, අනිත් අයටත් හොඳයි, මගේ අනාගතයටත් හොඳයි, මේක දෙමව්පියන්ටත් හොඳයි කියන කෘතඥතාවයේ track එක. Track of gratitude and track of thanksgiving. Living a track that you received your life and your gift for this purpose. එතකොට කෘතඥතාවයේ track එක කියන්නේ මගේ ජීවිතයේ ලද දේවල් ගැන මම thank you මම මේ ප්‍රශංසනීය thanksgiving තුතිදීමේ ගතියකින් තමයි ජීවත් වෙන්න ඕනේ අම්මා ගැන තාත්තා ගැන ටීචර්ස්ලා ගැන. එහෙම නැත්තම් ළමෙක්ට වේලහින් සෙට් වෙනවා තුතිදීම නෙමෙයි දුන්නමදි කියන ගතිය. Now check this out with your kids. දැන් මේක ඔබගේ දරුවා සමග පරීක්ෂා කරලා බලන්න. ළමයා ජීවත් වෙන්නේ thank you mode එකෙන්ද not enough mode එකෙන්ද? ස්තුතිය mode එකෙන්ද දුන්නමදි කියන mode එකෙන්ද? දුන්නමදි කියන mode එක කොහටද යන්නේ? උචිතෝන්නතිය, survival of the fittest, struggle for existence. ඒ જાතියට තමයි යන්නේ. දයා ඩාවින් ගැන අහලා නැති වෙන්නත් පුළුවන්. නමුත් යන්නේ එහෙමයි. So even if he has not heard about Darwin, he will go like that. So how must you train your child in what mode? ඉතින් කොයි විදිහටද ළමයා train me යුත්තේ? Thank you. එතකොට මේ thank you mode එකේ එනවා ලැබූ දෙයට good results. යම් දෙයක් ලැබුවද ඒක තුල තරණයේ ආරම්භය තරණය සාර්ථක නිමාව good reward. එයාගේ ඇතුළෙන් එනවා good reward. good reward ආපු ගම යා මට තාත්තටයි thank you කියනවා. එතකොට ඒකේ sharing caring ගතියකුත් තිබෙනවා. ඒ විදිහට තමයි ළමයාව හදාගන්න ඕනේ. So you must be able to get a thank you from your child easily. ඉතින් ළමයාට ඔබට ස්තුතිවන්ත වෙමින් ලද දේ ගැන ස්තුතිවන්ත වීම. ඔබ ළමයාට කතා කරොත් demand mode එකෙන් I supplied you produce mode එකෙන් ඔබ ළමයාට කතා කරොත් මම සැපෙව්වා දැන් ප්‍රතිලාභ පෙන්වන්න. එතකොට ළමයා යනවා survival of the fittest. උචිතයට පමණයි උන්නතිය. අපි ජීවත් වෙන්නේ හැම ලෝකයක නෙමෙයි. අපි ජීවත් වෙන්නේ අපි උගන්වන්නේ අපේ world view එක all can thrive. සැමට උන්නතිය. එතකොට ළමයාට කියනවා darling you will thrive. You will share care and thrive. And you will have more than enough. You have to speak that language. ඉතින් ඔබ කතා කරන විදිහෙන් ළමයාට හිතෙනවා මට ඇති තරම තිබෙනවා. මම ජීවත් වෙන මට තාත්තලා අම්මලා උගන්වන්නේ තියෙන දේ බෙදාගෙන what we receive we share. ලද දේ බෙදාගනිමි. නැත්නම් වේලහින් ළමයාට එනවා track එක give, demand, I deserve, දෙන්න, grab, gain. ඒක මට අයිති entitlement syndrome. කොහොමද අපි entitlement syndrome සිංහලෙන් කියන්නේ? මට මම වගේ තියෙන මම වට කොට තිබෙන ඔක්කොම මා නිසා තමයි හදලා තිබෙන්නේ. මට තමයි ඒක අල්ල ගන්න ඕනේ මටයි ඒක අයිති විය යුත්තේ කියන syndrome එකට යනවා. ඒක හොඳ නැති syndrome එකක්. ඒකට කියන්නේ entitlement කියලා. ඉතින් ඔබට තේරෙයි අපි මොළය විතරක් නෙමෙයි. මොළය, the big brain is the end result. Big brain has neurons. Big brain is smart. ඉතින් මේ ලොකු මොළේ නියුරෝන තිබෙනවා. රසායනික ද්‍රව්‍ය තියෙනවා. මේක ලොකු යන්ත්‍රයක්.
යම් කොටස් ඒකේ කම්පියුටරයක් වගේ. හැබැයි අපි පටන් ගන්නෙ God අපේ ඇතුළට දීලා තිබෙන God sensitivity එකක් තියෙනවා. දිව්‍ය සංවේදීතාවයක් තිබෙනවා. අපි ඒකට කියමුද සංවේදී කොටස කියලා. That makes us God conscious, others conscious, best conscious, fairness conscious, altruistic. එතකොට ඒක අපි තුල තිබෙන ඒ දිව්‍ය සංවේදීතාවය ළමයි ඉගෙන ගන්නවා. ඒක God conscious එකක් receive mode එකෙන් වැඩ කරන්න. යම් ආශිර්වාදයක් ලැබූ කෙනෙක් ලෙස වැඩ කරන්න. නැත්තම් ඒක අපි උද්දීපනය කරේ නැත්තම් we go to a utilitarian mode. ඒක අපි උද්දීපනය කරේ නැත්තම් අපි ජීවත් වෙන්න පටන් ගන්නවා අල්ලාගත්තා වාගේ අපිම අපේ උත්සාහයෙන් සෝත්සාහයෙන් ලින්ක් කටට වැටුණු මිනිහා ලිදර වැටු මිනිහා ලින්ක් කටෙන්ම ගොඩ එන්න ඕන. උල්ලෙන් හෝ පිලෙන් හෝ කෙක්කෙන් හෝ කොක්කෙන් හෝ survival of the fittest තමයි මේ එයා ජීවත් වෙන්න යන්නේ. So check this out on your child. The danger of the digital screen is they push the child always into the demand supply mode. ඉතින් digital screen එක ළමයාව ගෙනියන්නේ ප්‍රසංගික කරනවා විතරක් නෙමෙයි ප්‍රමිතිකරණයට අකමැති විතරක් නෙමෙයි මම මොනවා කරත් ඒක හරි මොකද අර විචක්ෂණයයි සමාලෝචනයයි නැහැ. Because check back is not there. ඉතින් මම මේක ඉස්සෙල්ලා කියලා තියෙනවා this is my 58th talk on this line. Of these talks දැන් මම මේක මේ 58 වෙනි talk එක. I'm Dr. Lalit Mendis. My last post was as a head of Department of Pharmacology in a state medical faculty. ඉතින් මම මේක මෙච්චර පුන කියන්නේ මම ළඟට ළමයි එනවා. ඒ ළමයි ආවම හරි ප්‍රතිවේදී. They are hostile. They are not for dad and mom. They are against dad and mom. They are not for they have no sense of blessing received and thanksgiving. They have a sense of anger. ඉතින් මේ ළඟදිත් මට අවුරුදු 14 ළමෙක් ආවා. ඒගොල්ලන්ට එයාට තිබෙන්නේ ලද දේ ගැන තෘප්තිමත්කමක්, ලද දේ ගැන thank you එකක් සහ ලද දෙයින් මම මෙච්චරක් කරගන්න පුළුවන් වෙනා කියන that sense of reward is gone. The 14-year-old fellow was very angry, very nasty to the parents in front of me. The අවුරුදු 14 ළමයා මං ඉන්න තැනම දෙමව්පියන් ගැන හරි රස්නකින් තරහකින් ඉන්නේ. So I had to sit with him and of course I speak scientifically. I don't මම ඉතින් diagrams අඳිනවා scientific කතා කරලා science එකම කතා කරලා යාට පෙන්නවා මේ தত্ত্বය හොඳ දෙයක් නෙමෙයි. අවුරුදු 14යි. නමුත් එයා ලද දේ ගැන තියෙන්නේ ඒ ඩිජිටල් ස්ක්‍රීන් එක කරපු ප්‍රමාණයට ඉස්සරහට යන ආවේගයක් සැලසුමක් නෙමෙයි. So that is called deja vu in medicine. It's a French word. What deja vu means? Deja vu කියන්නේ පිටිපස්සේ ආවේගයක් එයාව මෙහෙම තල්ලු කරනවා. ජමාවු කියන්නේ ඉස්සරහින් එයා හිතපු අද්භූත ඉමැජිනේෂන් එකක් මනෝරූපයක් එයාව ඉස්සරහින් අදිනවා. ඉතින් කොයිම වෙලාවකවත් එයා සාර්ථක වර්තමානයක් ගත කරලා ටෙස්ටඩ් කරලා ප්‍රමිතියක් කරලා ඒ ප්‍රමිතියෙන් සාර්ථක නිමාවකට ආවා කියන ගතියක් නැතුව එයා driven from behind, pulled forward from other imaginations. එයාව පිටිපස්සෙන් තල්ලු කරන ආවේගයක් තිබෙනවා වෙච්ච දේ ඉස්සරහින් අදින දෙයක් තියෙනවා never happy in the present. Now this applies to adults also. වර්තමානයේ සතුටකින් දෙයක් කරන්නේ නැති ගතියක් තිබෙනවා මේක adults ලටත් බලපානවා. I hope you got this talk. It was a little theoretical but ඉතින් මේක ටිකක් සෛද්ධාන්තික වගේ ඇහි. නමුත් ඔබට ඔබේ ළමයා තේරුම් ගන්න අවශ්‍යයි. ඉතින් චෙක් කරලා බලන්න ඕනේ එයා එන්න verbal processing ප්‍රබුද්ධික ප්‍රමිතික ළමෙක් විය යුතුයි. ප්‍රමිති කියන්නේ මොකද්ද? කරපු වැඩේ මෙපමණක් කරා 60ක් සාර්ථකයි 40ක් I need to improve. That's all you need. Or 50% done, other 50% I need to learn to do. ඉතින් 50ක් මම කරා තව 50ක් මට කරන්න තිබෙනවා. 100ක් ගන්න ඕන කියලා දෙයක් නැහැ. 100ක් ගන්න පුළුවන් අය තාම කලාතුරකින් ඉන්නේ විරලයි. Very rare. හැබැයි මේක අවශ්‍යයි.
how much was done? 50%. ඒක කොහෙන්ද එන්නේ? අපි ඩෝපැමින් නිසා කරගෙන ගිහිල්ලා ඒක අඩු වෙනවා. ඊට පස්සේ සෙරොටොනින් වැඩ කරනවා. සෙරොටොනින් වැඩ කරාම කරපු දේ ගැන ආපහු හැරිලා බලලා ඒකට සිංහලෙන් කියන්නේ විචක්ෂණය හෙවත් සමාලෝචනය, check back, පසු විපරමක් ඉබේම අපි තුල වැඩ කරනවා. ළමයා තුලත් වැඩ කරන්න ඕන. එතකොට එයාම ප්‍රමිතියක් කරනවා. මට මේක 50ක් තේරුණා, තේරුම් නැත්තේ මේවයි කියලා. එයා ඒ ට්‍රැක් එකේ තමයි ඉන්න ඕනේ. ඒක දියුණුවේ මගක්. ඩිජිටල් ස්ක්‍රීන් එකෙන් කරන්නේ චෙක් බැක් එකක් නැහැ. අර ආපු ආවේගය ඉස්සරහට තල්ලු කරනවා තරහින් ඊළඟට මාවපු මනෝරූප අරමුණේම මොකද එයාගේ ටෙම්පරල් ලෝබ් එක හරිම ඇක්ටිව් වෙලා විශේෂයෙන්ම දඩිස් මියුසික් තියෙනවානේ. ඉස්සර 1 2 3 4 classical rhythms ඒ අපි කියමු amazing grace කියලා amazing grace ඒකේ මියුසික් උත් ටෙම්පරල් ලෝබ් එක උත්තේජනය කරන විදිහක් තිබෙනවා. දැන් දඩිස් බිඩිස් මියුසික් වලින් කරන්නේ not think and feel but do and feel මියුසික් එකකට එයා ඇදෙන්න පටන් ගන්නවා. එතකොට අර අසාගන ඉඳලා අවසානයේ කිරීම නැති වෙලා පටන් ගත්ත ගමන් කරන්න වෙනවා, කරන්න ඕන වෙනවා. ඒක තමයි ඩිස්කෝ සීන් එකේ අදහස. එවැනි මියුසික් වලින් ඒගොල්ලෝ කිරීමට යෑම නිසා sexual thrills වලටයි sexual experiments වලට ඒගොල්ලෝ තල්ලු වෙලා යනවා. ඊළඟට fantasy and fantasizing නිසා අර්ථයක් නැති එහෙම නැත්නම් ඉදිරියක් නැති සාර්ථක නිමාවක් බලන්නේ නැතුව in the moment thrill එකට ඒගොල්ලෝ යොමු වෙනවා. දැන් මේ ටික තේරුණාද? මේක හොඳ නැති දෙයක් කියලා ඔබට තේරෙයි. ඉතින් මගේ උත්සාහය හැම දුවෙක් පුතෙක් තාත්තයි අම්මයි එක්ක මේක ඉඳගෙන අහලා කෑ ගහන්නේ නැතුව තීරණයකට එන්න ඕන. දැන් මේ ජෙනරේෂන් එක ටිකක් gaseous generation එකක්. gaseous and eruptive. ටිකක් පූජ්‍යාම විසුවියස් ගතියක් ඒගොල්ලන්ගේ තිබෙනවා. ඉතින් ඒගොල්ලන්ට ටිකක් ඉරප්ට් වෙන්න ඉඩ දෙන්න ඕන. ගෑස් වල ඉඩ තියෙන්න ඕනනේ. ගෑස් වල ඉඩ තිබුණ නැත්නම් පුපුරනවා හයියෙන්. ගෑසියස් කෙනෙක් ඉන්නකොට ටික ඉඩ දෙන්න ඕන. මොකද ගෑස් ඩිෆ්ලේට් වෙනවා. ගෑස් ගිහිල්ලා හුලම් බහිනවනේ. ඉතින් ඒගොල්ලෝ හුලම් පුම්බ ගත්ත ගතියක් තියෙනවනේ. ඒක බහින්න ඉඩ දෙන්න. එතකම් පොඩ්ඩක් ඉන්න. එතකොට නංගි එහෙම ළඟපාත ඉන්නවනේ. නංගිට කියන්නේ නංගි කියලා පොඩ්ඩක් වැඩක් බලාගන්න. ඒ වගේ මේගොල්ලෝ ගෑස් ගතිය පුපුරනකොට ඒකට අම්මයි තාත්තයි පුපුරන්නේ කිව්වොත් හරියන්නේ නැහැ. සාමාන්‍යයෙන් පුපුරන්නේ තාත්තා. ඉතින් මල් ළඟට එන කපල්ස් වල නිතරම අම්මා is in a very worried mode. ඉතින් අම්මා ඉන්නේ හැමතිස්සෙම ළමයාව බේර ගන්න හදනවා. තාත්තා හරිම offended වෙලා ඉන්නේ. උදහස් වෙලා මෙයා කියන දේ අහන්නේ නැහැ. So when you come to talk to me, I talk to the child. You two have to talk to me later. In the presence of the child, I don't allow parents to go on saying nasty things about the child. ඉතින් මාව හම්බෙන්න ආවම ඉතින් මාව හම්බෙන්න ඕන නම් this is free of charge. So you have to send a WhatsApp to +94 77 49 59 214. මාව හම්බෙන්න ඕන ඔබ WhatsApp නම්බර එකට එවන්න ඕන. පණිවිඩයක් 077 49 59 214. මාව හම්බෙනාම මම කතා කරන්නේ ළමයාට. ළමයාව දිනා ගන්න ඕන දෙමව්පියන් උදෙසා සහ ළමයාගේ අනාගත උදෙසා. Isn't it so? The child must be one for the parents and for the child's future. I know the problem. Most digitized cases are the same. Severity changes. ඉතින් ගොඩාක් digitized ළමයින්ගේ තත්ත්වය එක වගේ severity එක තමයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ ඒකේ තීව්‍රතාවය වෙනස් වෙනවා. ඒ අනුව අපි කරන්නේවත් ටික ටික වෙනස් වෙනවා. So I'm trying to get your son and daughter also to see what is the best future for them. ඉතින් ඔබගේ දුවටයි පුතාට අවශ්‍ය වන්නේ ඒගොල්ලන්ගේ අනාගතය, ඒගොල්ලන්ට හොඳ අනාගතයක් ඒගොල්ලන්ට පේන්න ඕන. මෙහෙම ගියොත් කොහොමද යන්නේ කියලා ඒගොල්ලන්ට දැනෙන්න ඕන. ඉතින් අවුරුදු 14 සිට 17ට ටිකක් කාලෙ තිබෙනවා. හැබැයි ඒ කාලෙදි ලෑස්ති වෙන්න ඕන 17 ඉඳලා 24ට තියෙන ට්‍රැක් එකට. You can't play the fool between 14 and 17. ඉතින් ඔබට තේරෙනවා then is there a time in your life children can play the fool.
You can play the foolishness does not involve the digital screen. ඉතින් අවුරුදු 10 ඉඳලම ළමයාගේ digital consumption එක එන්න ළමයාගේ tracks වෙනස් කරනවා. මොලේ සියලු නියුරෝන පත 50% සංස්කරණය වෙනවා අවුරුදු 13 දී. එතකොට ඒගොල්ලෝ ආර්ලු බූර්ලු නම් කරේ ඒගොල්ලන්ට task performance network එකක් හැදිලා නැහැ. TPN task performance network එක පොඩි කාලෙම හැදෙන්න ඕන. තේරෙනවනේ task performance network. කාර්යයක් සාර්ථකව කිරීමේ කටයුත්ත. ඉතින් ඒකට පොඩි කාලේ ඉඳන්ම තාත්තා තමයි task performance උගන්වන්නේ. අම්මා තමයි ළමයාගේ basic needs supply කරන්නේ. ඉතින් අම්මා නිසා basic needs සම්බන්ධයෙන් ස්වයං පෝෂණය සම්බන්ධයෙන් security එනම තාත්තා තමයි ළමයට competence, confidence, skill training දෙන්නේ පොඩි කාලේ ඉඳලා. ඒ නිසා තාත්තා ගෙදරාම හැමදාම රෑ 7ට අපි කිව්ව රෑ 7 වෙනවා කියලා එන්න 7 ඉඳන් 9ට කාලය තාත්තගේ කාලය ප්‍රධාන වශයෙන් ආйти ටීවී එකට නෙමෙයි ලෝකේ ප්‍රශ්න විසඳන්න නෙමෙයි දේශපාලනඥයෝ විවේචනය කරන්න නෙමෙයි ළමයට තමයි කාලය දෙන්න ඕනේ 7 ඉඳන් 9ට. So every father must learn to give 7 pm to 9 pm every day for your family. එතකොට weekend එකේ සෑහෙන ගොඩක් planning තිබෙන්න ඕන ඔබ ළමයා වෙනුවෙන් කරන දේ ගැන විශේෂයෙන්ම තාත්තා. එතකොට next step next stretch දෙන්නේ තාත්තා. ඊළඟ පියවර ඊළඟ පිම්ම දෙන්නේ තාත්තා. එතකොට ළමයා ඉගෙන ගන්නවා boundary එක මොකද්ද? confidence මොනවාද? competence මොනවාද? skill training මොනවාද? ඒ ළමයා ඒව බලාපොරොත්තු වෙන්නේ තාත්තගෙන්. ඉතින් තාත්තා ඒ ටික කරලා දුන්නේ නැත්තම් you get a child who because of mother. ඉතින් අම්මගේ සෙනෙහස bonding identity ඒව නිසා ළමයාට අභ්‍යන්තරයේ සුරක්ෂිත වුණාට value worth and significance වටිනාකම ඔහුට ජීවිතේ කළ හැකි දේ පිළිබඳ competence නිපුණතාවය එන්නේ තාත්තා යත් එක්ක පොඩි කාලෙම කරන දේවල් වලින්. දැන් මම ගිය සැරේත් කියලා දුන්නා ඩිජිටල් ස්ක්‍රීන් එක නැතුව ආර්ට්ස් ක්‍රාෆ්ට්ස් ඒ ඔක්කොම හොඳයි. ලෙගෝ උනත් කමක් නැහැ. ලෙගෝ වලට වඩා හොඳයි මිකැනොසෙට්, ඉරෙක්ටෝ, කන්ස්ට්‍රක්ට් කියන ඒ වල තිබෙනවා ස්ක්‍රූපිනියක් අරන් මෙහෙම ක්ලොක් වයිස් කරකවනවා. ඊළඟට ස්පැනර් එක අරන් මේ අතට ඇන්ටි ක්ලොක් වයිස් කරකවනවා. එහෙම තමයි මොලේ දියුණු වෙන්නේ. ඒක කරන්න ඉතින් අවුරුදු 6ක් 7ක් විතර යනවා. එතකොට තාත්තා තමයි ඒක ළමයා එක්ක කරන්න ඕනේ. මොකද කියන්නේ තාත්තා? දැන් හිතනවාද මට ඕක කරන්න කාලේ නැහැ කියලා. ඒක හරියන්නේ නැහැ. Your best career is at home. ඔබේ හොඳම career එක තියෙන්නේ ගෙදර. Corporate career, they will hire you, they'll fire you, they'll find someone else. There's no one to fulfill your role at home. ඉතින් ගෙදර තාත්තගේ කටයුත්ත කරන්න වෙන කවුරුත් නැහැ. ඒ විතරක් නෙමෙයි. දැන් මේක හරිම වැදගත් දෙයක්. ළමෙක් රොටි ඉල්ලුවම ගල් දෙන්නේ නැහැ. නමුත් රොටි ගලුයි වෙනස බේරන්නේ තාත්තා. ළමෙක් මාළු ඉල්ලුවම සර්පෙක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ වැඩ ක්ෂේත්‍රයේ නේ මාළු කියන්නේ වැඩ ක්ෂේත්‍රයේනේ මාළු ඇල්ලීම. නමුත් හැම වැඩ ක්ෂේත්‍රෙම සර්පයෝ ඉන්නවා. ඒවා කියලා දෙන්නේ තාත්තා. ඊළඟට ළමෙක් අනාගතයට බිත්තරයක් ඉල්ලනකොට ඒකට ගොනුස්සෙක් දෙන වගේ වැඩ කරන්නේ නැහැ. එතකොට ඒ කියන්නේ ළමයාගේ රිලේෂන්ෂිප්ස් අනිත් අය එක්ක ඒවා කියලා දෙන්නේ තාත්තා. තාත්තා ළමයාගේ මොරල්ස් හැදීම ගැන රුවක් ළමයා තුල තිබෙනවා. So the masculine mode is what was not done, what is beyond the limit, setting the limit and extending the limit is the masculine mode. ඉතින් පිරිමි පුරුෂ ගතිය වෙන්නේ සීමාව දීම, සීමාවෙන් එහා සීමාව පළල් කර ළමයා ගෙන යාම. එතකොට masculine mode එක ළමයාට දැනුනේ නැත්තම් කියන්නේ තාත්තගේ පිය සෙනෙහස bonding ලැබුණේ නැත්තම් එයා හැමතිස්සෙම හදන්නේ ඇතුළට එන්න තමයි හදන්නේ. He falls inward. You can check this out about yourself also. එයා අර දන්න අය එක්ක විතරයි ආශ්‍රය කරන්නේ. පුළුවන් දේවල් විතරයි කරන්නේ. Adventure and enterprise comes to the child from the father. තාත්තා තමයි ළමයාව එන්න පිට දේවල් වලට යොමු කරන්නේ. ඒ යන අතර
In the conquered territory, identity and security is given by mother. ඒ ඉස්රහට යන විකාශය වෙන ලෝකේ දෛනිකව සුරක්ෂිත කරන්නේ ළමයාව අම්මා. එතකොට අම්මගෙන් තමයි මේ බොන්ඩින් identity එන්නේ. තාත්තගෙන් තමයි birth value significance ඉදිරියට යෑම එන්නේ. ළමයට මේ දෙකම අවශ්‍යයි. ඉතින් අම්මා ගෙදර නැති වුණොත් ඒක ලොකු ට්‍රැජඩි එකක්. ඉතින් අපි දන්නවා ගෙදර ඉතින් මේ ගෝඩ්ගේ මේ දෙකම තිබෙනවා. ගෝඩ්ගේ පිතෘ ස්වරූපයක් තියෙනවා, මාතෘ ස්වරූපයක් තියෙනවා. එක වර්ගයකට මේක දෙන්න බැරි නිසා තමයි ගෝඩ් තාත්තෙකුත් දුන්නේ අම්මෙකුත් දුන්නේ ගෙදරකට. ඒක sociological necessity එකක්, almost a scientific necessity. What dad does and what mom, දැන් මේක සමාජ විද්‍යාත්මක අවශ්‍යතාවයක් වගේම ජීව විද්‍යාත්මක අවශ්‍යතාවයකුත් තිබෙනවා. What masculinity does and what femininity does. එතකොට ඔබට තේරෙනවා LGBT කරලා transgender කරාම ළමයින්ට මොනතරම් විකෘතියක් වෙනවද කියලා. I don't know how the medical profession agreed to this, to give female hormones to boys and male hormones to girls when girls are coming into puberty. What a terrible thing. What a character assassination. What child abuse is this that the medical profession has agreed to. ඉතින් මේ ගැන John Hopkins University එකේ Professor Emeritus එම ගොඩාක් මේවා ගැන ලියලා තිබෙනවා that gay is not in the genes. If you want to know my position on it and why I base මම මේවා කියන්නේ ඇයි මම එවන්නම් ඒවා ගැන scientific links මම එවන්නම් මගේ WhatsApp එකක් කරන්න 077 49 59 214 මේ ගැන අපි දැනගත යුත්තේ මේවා ළමයින්ට එනවා මේක හරිම වෙස්ට් එකකින් එනවා අපේ අධ්‍යාපන සිස්ටම් එකට මේක රින් ගන්න පුළුවන් ජාත්‍යන්තර ඕගනයිසේෂන්ස් වලින් මේවා එනවා human rights කියලා මේ වෙනවා එක විදිහට මේ වගේ invasions මම මීට ඉස්සෙල්ලා කියලා තිනවනේ family එකට එනවා nations වලට එනවා educations වලට එනවා it's a real invasion ඉතින් මේ වගේ ආක්‍රමණ එනවා so you today I extended my talk for you to understand that ඔබට තේරෙනවා පුරුෂ පැත්තෙන් වෙන දේ පිය ස්වරූපයෙන් ලැබෙන දේ මව් ස්වරූපයෙන් ලැබෙන දේ you can check yourself if your dad's input was minimal you are confident about what you have but you are insecure and fearful about what is outside and you will resist anything new you will resist ඉතින් පිය පාර්ශවයේ ආభాෂය නැති වුණාය පිටින් එන දේවල් ගැන සැකයක් තියෙනවා ඒ වලට ඔබ විරුද්ධ වෙනවා වෙනස් වෙන දේවල් වලට ඔබ බයයි මව් ආభాෂය ලැබුණාය අභ්‍යන්තරයේ secure වෙනවා actually the absence of the mother affects the child more than absence of the father but both figures are very necessary to build up the child's personality amma නැති වුණත් නම් ඒක ලොකු අමාරුවක් almost a irreparable loss තාත්තා නැති වුණත් ළමයාගේ performance එකට බලපානවා අම්මා නැති වුණාම your very being is affected being and doing are two different things නේද ඔබට තේරෙනවා ඔබගේ ස්වරූපය සහ ප්‍රතිරූපය වෙනස් කියලා ස්වරූපය is how God gave it for you ප්‍රතිරූපය is how you make it for yourself let there be no contradiction between the two ඉතින් මම පටන් ගත්ත මෝඩ් එක we can train up a child අපිව ළමෙක් අරගෙන යන්න පුළුවන් received mode to be thankful ස්තුති දීමෙන් ලැබූ දේ පරිහරණය කිරීම now මම දන්නේ නැහැ ඔබ ඒකට God include කරන්න කැමතිද නැද්ද කියලා මම දන්නේ නැහැ ඔබ කොහොමද received mode එක ළමෙක්ට විස්තර කරන්නේ if you can accept it it is easier to explain things from the received mode ඉතින් ඔබට මේවා විස්තර කරන්න ලේසි ලද දේ ගැන thank you mode එකකින් ළමයාව ඒතර thriving for all සැමට උන්නතිය උචිතයට පමණක් නෙමෙයි මේක ටික හිතලා බලන්න මේක philosophically involved උචිත උන්නතිය කිව්ව ගමන් who decides who is උචිත and who is අනුචිත ඉතින් උචිත උන්නතිය කිව්වම කවුද තීරණය කරන්නේ උචිතයා කවුද
උචිත නැත්තා අනුචිතය කවුද කියලා. එතකොට ඔබ ඉබේම බලය දෙනවා controlling governing influence එකකට. ඒකට මානව හිතවාදී නැති මිනිස්සු ඇති වුණාම දැන් විගහට ටෙස්ට් එකක් එනවා COVID vaccine එක ගත්ත අය උචිතයි. ගත්තේ නැති අය අනුචිතයි කියලා. So you can see how many things are devised to get inside you, get you to be controlled by what others have decided. That's the problem. So it may, so I better explain this in English. So the big drive to criminalize hydroxychloroquine is to get a vaccine quickly globally for emergency use, under emergency regulation. एक hydroxychloroquine හරියනවා නම් vaccines under emergency use පාවිච්චි කරන්න බෑ. Under emergency regulations පාවිච්චි කරන්න බෑ. මුකුත්ම drug එකක් නැත්තම් anything can be forced upon under emergency regulation. ඒක නිසායි මෙච්චර සටනක් යන්නේ. Hydroxychloroquine is unsafe and ineffective කියන්නේ. Those who know pharmacology know that hydroxychloroquine has been a safe drug for SLE and rheumatoid arthritis for a long, long time. So since this is my primary field of research and training, I have been very vociferous on this, and hydroxychloroquine is effective also with zinc. And if you add azithromycin to that, the molecular pharmacodynamics is very clear. ඉතින් ඒ අණුක මට්ටමින් තමයි දැන් මේ ක්ලෝරොක්වින් ප්ලාස්මෝඩියම්ට වැඩ කරන, ඒ කියන්නේ මැලේරියා වලට වැඩ කරන විදිහට නෙමෙයි hydroxychloroquine COV2 infection එකට වැඩ කරන්නේ. Two different pharmacological actions. Same with azithromycin. It's not the way azithromycin acts as an antibiotic. That azithromycin is synergistic, pharmacodynamically synergistic with hydroxychloroquine. Malaria වලට chloroquine act කරන විදිහට නෙවෙයි hydroxychloroquine COVID antiviral agent එකක් හැටියට act කරන්නේ. I diverted a little just for you to understand what forces are at work to get you to agree to a vaccine that is not necessary. So they made the virus and they are bringing it to a place that the vaccine will be mandatory. So that's the problem, that's the scientific issue. But today my talk is mainly on how to get your son and daughter on track. Few more things quickly. I have explained the theory. Few more things quickly. I have already told you many times that when we are normally thinking, අපි දැන් සාමාන්‍ය විදිහට හිතනකොට අපි prefrontal cortex එකෙන් සිතා මතා සම්‍යශීලී ලෙස සහ විදායක ලෙස ආරම්භය තරණය සාර්ථක නිමාව කරා යන්නේ. අපි digital screen එකේ ගොඩක් ඉන්නකොට අපි bottom up regulation වලට යනවා. මේකට කියන්නේ top down regulation. Stress mode එකේ bottom up regulation වලට යනවා. මොකද අර තිරෙන් එන ගම්ම්‍ය ශ්‍රව්‍ය දෘශ්‍ය උත්තේජය අපිව පස්සෙන් තල්ලු කරනවා පරණ දේවල් මතක් කරමින් ඒක deja vu. You will remember this was involved in temporal lobe epilepsy because the temporal lobe is so involved in the digitization. It is appropriate to use this terminology. Deja vu is what happened in the past 1 day, 2 days, 1 month, 3, the digital drive pushing the child from behind. පිටිපස්සෙන් එන ආවේගය. එතකොට ඒක ADHD වෙනවනේ. අධිගම්‍යතාවය, අධික්‍රීකතාවය, impulsivity, hyperactivity, inattention, අවධාන උනතාවය. ඊළඟට ඒක නිතරම මනෝරූපම වන නිසා imaginary mode එකට යන නිසා ඉස්සරහින් ඒගොල්ලන් අදිනවා unrealistic spook magic monsters aliens නැති දේවල් හොයන්න කරන්න බැරි දේවල් imagine කරන්න. එතකොට ළමයා සම්පූර්ණයෙන්ම ප්‍රසංගික entertain child. He is completely kinesthetic, visual and acoustic and visual. He is never living in the present. Got it? එයා මේ වර්තමානයේ ප්‍රමිතියක් අනුව testable විදිහට ප්‍රතිඵල සාර්ථකව ලැබෙන විදිහට ජීවත් වෙන්නේ නැහැ. එතකොට එයා fruitful වෙන්නේ නැහැ. එයා මේ multiply වෙන්නේ නැහැ. එයා fill and fulfill නැහැ. හැමතිස්සෙම not enough mode එකෙන් එන්නේ. So you have to protect your son and daughter and not allow them to go that way.
So I hope I was sufficiently gentle that you'll be able to explain to this. Look at this clip with your son and daughter. Please give it to friends and encourage them to watch this with your son and daughter. ඉතින් මේක යාළුවන්ට දෙන්න. යාළුවොත් ළමයි එක්කත් මේක කියවලා බලන්න කියලා පොඩ්ඩක් ධෛර්යයක් දෙන්න මේක අහන්න බලන්න කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මම ටිකක් මිත්‍රශීලී ලෙස කතා කරා. science information ඇති පමණට තිබෙන්නේ නැති සමහර වචන බරපතල වුණා නම් මට සමා වෙන්න. because technical things need technical terms. ඉතින් මේ ගැන මට තව ටිකක් බලන්න දේවල් තියෙනවා මගේ මේ ડોකියුමන්ට් එකකින් මම බලන්නේ අවුරුදු 13 හරහා යන විට ළමයි දෙමව්පියන්ට ඇහුම්කන් දීම නවත්තලා පියර්ස්ලා සමකාලීනයන්ට තමයි ඇහුම්කන් දෙන්නේ ඒ නිසා අවුරුදු 13ට ඉස්සෙල්ලා be in your child's life ඉතින් කවදාකවත් එකඟ වෙන්න එපා අර කාමරේට ඩිජිටල් ගැජට් එක අරන් යන්න මගේ කාමරේට එන්න එපා එකට එකඟ වෙන්න එපා ඉතින් ළමයින්ටත් මම කියන්න කැමති එහෙම අයිසොලේට් වෙන්න එපා එහෙම සෙල්ෆි වෙන්න එපා අම්මට තාත්තට හැර මෙන්න ඒලියන්ස්ලට ඔබගේ ජීවිතයට ඇතුල් වෙන්න දෙන්න එපා මේකයි ඩිජිටල් ස්ක්‍රීන් එකේ ප්‍රොබ්ලම් එක හැමතිස්සෙම ඒලියන්ස්ලා ළමයිගේ ජීවිතයට අවබෝධ දෙන්න ඉන්ෆ්ලුවන්ස් කරන්න පටන් අරන් ළමයා දෙමව්පියන් විශ්වාස කරනවට වඩා පිටස්තර අයව විශ්වාස කරන්න පටන් ගන්නවා. ඉතින් අවුරුදු 13 හරහා යන විට හෝමෝන වෙනස් වෙන නිසා ඒගොල්ලෝ dangerous sexual experiments වලට ඉබේම ඇදිලා යනවා and you know sexual experimentation sexual hurt more than other hurts. ඉතින් අපි දන්නවා ලිංගිකව තුවාල වීම අපයෝජනට ලක්වීම අනිත් හැම දෙයකටම වඩා තදින් ළමයින්ට බලපානවා. So I also have a thing, please don't give smartphones to kids if possible till they finish A-level. Now you think I'm a dinosaur from the Jurassic Park, not so. Famous school in Colombo, I did the talk and I said that. Then the deputy principal, she's a lawyer, she came and said, thank you doctor, I have worked it out with my daughter that she does not use the smartphone though she's in the A-level. ඉතින් මේක කොළඹ ලොකු ඉස්කෝලේක උපවිදුහල්පතිනිය මට කිව්වා thank you මේ ලෙක්චර් එක කරාට එයාගේ දුව ඉන්නේ A-level එකේ හැබැයි එයා ස්මාර්ට්ෆෝන් එකක් දීලා නැහැ. දැන් ඔබ කියන්න පුළුවන් ඔක්කොම පන්ති ඔක්කොම ස්මාර්ට්ෆෝන් තියෙනවා. thing is this I have met children 9 A's ඒගොල්ලන්ට A9ක් තිබුණා O-level එකේ. A-level කරන්න ගියා 3 F's. So I asked this boy son of two teachers asked this boy what happened. He said must be the digital screen. Then I asked him what did your parents say. In front of his parents he says my parents scolded me but who cares. 9 A's in the O-level 3 F's in the A-level. So please work out with your son and daughter දරුවෝ එක්ක කතා කරන්න please ඒගොල්ලන්ට කියන්න please A-level කියන්නේ හරි competitive exam එකක් ඒක කරන්න බැරි වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකට හුරු වුණොත් memory goes off recall I have told you this before recall collation connection application memory storage all go off because of the digitization so I think I have spoken enough thank you for listening I'll try to continue a talk like this on similar line. තව සැරයක් මම මේ ගැන කතා කරන්න. So my number 57 is in English on similar lines. So if you want English one, go to my number 57. It's on my FB timeline and also on my YouTube channel. 57 වෙනි එක ඉංග්‍රීසි දැන් මේක 58 වෙනි එක සිංහලෙන්. So you will find some are English and Sinhala, few are English and Tamil and others are English or Sinhala. Most older ones are mostly in English. Thank you for listening. We'll meet again.